good morning සුබදැසනක් හැම කෙනෙක්ටම කොහොමද මේ වෙලාවේ මොකද කරන්නේ Sunday අද Sunday නේද Sunday කියලා කියන්නේ fun day වගේම තමයි ගොඩක් relax එකේ අපේ කට්ටිය පවුල අයත් එක්ක එකට එකතු වෙලා ඇති ඉතින් බොහොම රසවත් ගත වෙන දවසක් අද දවසේ ඒ නිසා ඔබේ ජීවිතේ රසින් පුරවන්න රස බෝ කරන්නට අපි සූදානමින් තමයි අදත් ඔන්න මගේ සුපිරි කිචන් එකේදී අපි සූදානම් වෙලා ඉන්නේ මම විතරක් නෙමෙයි ඔයගොල්ලෝ ගොඩක් ආදරය කරන ජනප්‍රිය සුපිරි තරු කණ්ඩායම් දෙකක් අද දවසේදීත් ඔන්න මේ කිචන් එකේ වැඩ පෙන්වන්නට සූදානමින් ඉන්නවා. එහෙනම් එකතු වෙන්න මේ ආරම්භ කරන්න සූදානම් වෙන්නේ කුකරි කලාවේ රස පෙරළිය Hiru Master Cook with knorr. දන්නවා මා විතරක් දැක්කට මදි නේද? අද දවසේදී කවුද කරට කර ගැටෙන්න තරඟයට උයන් එකතු වෙලා ඉන්න සුපිරි තරු කණ්ඩායම් දෙක කියලා දැක ගන්න. මං හිතන්නේ බොහොම ආසාවෙන් බොහොම උනන්දුවෙන් බලාගෙන ඉන්නවානේ හැම කෙනෙක්ම. ඒ නිසා පළවෙනි තරු කණ්ඩායමට පළවෙනි තරඟකාරී කණ්ඩායමට ආරම්භ කරන්න සූදානම් වෙන්නේ ආරාධනා කරන්න සූදානම්. ඉතින් ඔවුන් දෙපළ ගැන කතා බහ කරනවා නම් එක්කෙනෙක් සුරූපිනියක් අනිත් කෙනත් ඒ වගේම බොහොම කඩවසම් boy කෙනෙක්. ඉතින් මේ දෙන්න තමයි ඔන්න අද තරඟයක් දෙන්න අපිත් එක්ක මුලින්ම අපි ආරාධනා කරන්නේ. ඉතින් සංගීත ක්ෂේත්‍රයේ වැඩ පෙන්නපු සංගීත ක්ෂේත්‍රයේ අලුත් දේවල් වෙනස් දේවල් කරපු විශේෂයෙන්ම ඉතින් ලොකු දේවල් කියන්න ඕනෙත් නෑ. හුවක් කිව්වත් අපිට හොයාගන්න පුළුවන් ඒ හඳින් මේ දෙන්න කවුද කියලා. ඒ නිසා අපි මුලින්ම ආරාධනා කරනවා මගේ දකුණු පසට නිරංග සමගයේ නුමාරා. And then warmly welcome to the show. Thank you. කොහොමද ඉතින්? හොඳයි. ඔය දෙන්න නිකන් කොහොම ඉතින් පොඩි ජවයක් ඕනේ අපිට. අපේ ජවය තව ටිකකින් පෙන්නන්නේ. ගේම් එක පටන් ගන්න ඕනේ. නෑ පෙන්නන්නේ. පෙන්නන්න යන්නේ නේ. වෙනවා කියන්නේ ගේමක් නෑ නේ නිලංග. කන්න තමයි. ඒක තමයි කන්න තමයි බලාගෙන ආවේ නේ. කොහොමද මාර ඉතින්? හොඳින් ඉන්න. නිලංග? හොඳයි ගොඩක් හොඳයි. හොඳින් ඉන්නවා. ඉතින් ආවා ඉතින් කතා කරුවා ගේම් ෂෝ එකට. මොකද ඉතින් දැන් මේ උමාරමයි කිචන් එක දකින්නකොට හරි ෆැන්සි නේද? හරි ෆැන්සි. වත් ෆැන්සි නේ. නෑ ප්‍රශ්න තියෙන්නේ එතරින් එන අයිටම් එක ෆැන්සි වෙයිද කියලා. ෆැන්සි වෙයිද දන්නේ නැහැ කියලා. උමාර බය වෙන්න එපා. මොකද බෙකෝ කිචන් ඉක්විප්මන්ට්ස් තියෙනවා. ඒ නිසා ඔයගලන්ට ඕන දෙයක් යූස් කරන්න පුළුවන්. හැබැයි ඉතින් ඔය දෙන්නත් එක්ක තරඟට යන්න තව දෙන්නෙකුට අපි ආරාධනා කරලා තියෙනවා. ඔයා වගේම එක්කෙනෙක් බොහොම ලස්සන beautiful lady කෙනෙක්. අනිත් එක්කෙනා ඔයාට වඩා handsome boy කෙනෙක්. බලමු කවුද කියලා. එහෙම වෙන්න ඕනේ. හරි. එවනම් මගේ වම් පසට ආරාධනා කරනවා සචිත් පිරිස් ඔයාට ඒ වගේම අභිෂේක විමල වීර ඔයාට. Hi boy. කොයිද විසලයක් එහෙම දෙන්න ඕනේ ළඟ කොහොමද බෑන්ඩ් එකේ ඒකනේ. එහෙම නැත්නම් ඔයා ඒක ගහගෙන වෙන්න ඕනේ. විසිල් එක දාලා. දාලා ඒක ඕනේ අදනේ. කොහොමද ඉතින්? ඉන්න හොඳින් ඉන්නවා. ලස්සන වෙලා. thank you. හේර් ස්ටයිල් එක වෙනස් කළාද? ලස්සන වෙලා කාලෙකින් දැක්කේ. අපි වන්දන අවුරුදු ගානකින් දැක්කේ. ඔව් ගොඩක් කාලෙකින්. අභිෂේක අපි නම් හම්බ වෙනවානේ. ඒකනේ. ඊනෙනුත් හම්බ වෙනවා රැටත් පේනවා ඔයාමද. අනේ. පාටි ඊනෙන් පේන්නේ මාව විතරද? අනිවාර්යයෙන් කවුරුත් පේන්නේ හරි. ඒ වුණා තරගයට යන්න තියෙන්නේ අපි ගේම් එක ආරම්භ කරමු. හරි. එහෙනම් අපේ පළවෙනි තරගකාරී වටේදී මෙන්න මේකයි උමාරා වෙන්නේ. මගේ ළඟ තියෙනවා ෆුඩ් බාස්කට් එකක්. මේකේ තියෙනවා ආහාර ද්‍රව්‍ය. ඕගලන්ට තියෙන්නේ සුවඳ බලන්න බෑ. කාලා බලන්න බෑ. අත්ත ගාලා බලලා කියන්න ඕනේ මේ මොකද්ද කියලා. ඕකේ? චැලෙන්ජ් එක ගන්න. ගමු. හැබැයි එක දෙයක් හඳුනා ගන්නට අපි කාල වේලාව ලබා දෙන්නේ තත්පර 30යි. රයිට්? මම එනම් ෆුඩ් බාස්කට් එක අරගෙන එන්නම්. හැබැයි ඉතින් මෙහෙම තියලා මෙහෙම බැලුවොත් ඉතින් අපිට ඕන දෙයක් කියන්න පුළුවන් නේ. ඒ නිසා S2 වහගන්න වෙනවා. අපි ඉස්සලම් කාටද දෙන්නේ? අපි දෙමු අපේ කොල්ල දෙන්නට. සචිත් ඔයා නිලංග ඔයා. එමුනා මයි කවර්ස් තියෙනවා. S බැඳ ගන්න. මම ෆුඩ් බාස්කට් එක අරගෙන එනවා. හරි එවනම් අපි ආරම්භ කරන්න සූදානම් අපේ ෆස්ට් ගේම් රවුන්ඩ් එක 3 2 1 go මමයි දෙන්නේ. සචිත් කියන්න ඕනේ මේ මොනවද කියලා. අල දැක්ක ගමන් මල වුණාද? අල මේ අලද? දැක්ක ගම. මේ කතගෙඩියක් තමයි. අල ගෙඩියක්. ඔව්. අල්ලපු ගමන් කියන්න පුළුවන් අල ගෙඩියක්. ඔව්. එහෙමනම් අපි මේ පැත්තට දෙනවා මෙන්න මේක. බලමු සචිත් මොන වගේ හැකියාවක්ද තියෙන්නේ කියලා. සචිත් ගොඩක් වෙස්ටර්න් කොල්ලෙක්. ඉතින් ඒ නිසා මේ වගේ දේවල් මං හිතන්නේ දැක්ලවත් තියෙනවද දන්නේ නැහැ. මේ? ඇත්තද?
මම වෙස්ටර්න් කොල්ලෙක් නේ මම ලංකාවේ මේ පොලේ සිංහල ගොල්ලෙක් හරිද? හැබැයි ඔය ආපු වෙලාව ඉඳලා කිව්වේ මම නිකන් මේ ඉංග්‍රීසි තාලෙට තමයි කෑම හදන්න කැමති මම මේ ඒ ඔයගොල්ලෝගේ මොකක්ද දැන් කියන්නේ ඒකයි මං කිව්වේ එහෙමද? ඔව් මම ගමේ කොල්ලෙක් නේ මේක තුඹ කරවිල. තුඹ කරවිල කියලා තමයි හිතන්නේ නේ. එහෙම වෙන්න පුළුවන් ගොඩක් කියලා අර එන්න පුළුවන් right. ඊළඟ අවස්ථාව අපි ලබා දෙන්නේ අපේ නිලංග සහෝදරයාට. කැකිරි ගෙඩියක්. ලබු ගෙඩියක් වෙන්න බැරිද? බෑ. බෑ. එහෙමනම් පිපිඤ්ඤ ගෙඩියක් වෙන්නත් බැරිද? බෑ. බෑ. පිපිඤ්ඤ මෙච්චර රවුන්ඩ් නෑ. කැකිරි. ෂුවර් නේ කැකිරි කියලා. තියෙනද කැකිරි. බලමු. අපි ඊළඟ අවස්ථාව ලබා දෙන්නේ සචිත් ඔයාට. මේ බටු බටු ඔව් බටු මම තියන්න මෙතන ඉවරයි නේ මොන බටුද? මානස් මාත්තා. ආ මොන බටුද? මේකද මේ තිබ්බටු මම ලංකාවේ එහෙමද? දුවා ඔය මේ ටුවර් කරන්න ගියාමත් තිබ්බටු දැන් ඔයා මාව පටන් ගත්තේ වෙස්ටර්න් වලින් දැන් මොකද ටුවර් කරන කතාව දැන් වයිට් ඔක තිබ්බටු කියලා. හරියට මේක බටු බටු දැන් ඔක තිත් තියනවා දැක්කද? මට තිත් තියන දකින්න ඕනේ බටු ගෙඩිය අල්ලපු ගමන් කියන්න පුළුවන් නේ. එහෙමනම් අපි ඊළඟ අවස්ථාව ලබා දෙන්නේ ඔයාට. බලන්න මේ මොනවද කියලා. මේක නෝකෝල්. කෝල්ස් කවදාවත් ආවේ නැද්ද ළඟදී ආස කරන එක්කෙනාගේ? නෝකෝල්. නෝ කෝල්ස්. අපි බලමු හරියයිද වැරදිද කියලා. මේ මොකද්ද මේ නම් ඩ්‍රැගන් ෆෘට් එකක් ෂුවර්ද? ෂුවර් නැත්තම් කියලා නෑනේ. ඔය ඉතින් ෂුවර් නැත්තම් මේක ලකුණු ටික කැපෙන එකද වෙන්නේ වෙන්නේ නේ ඒත් කමක් නෑනේ. කිසිම තරගයකට ආව කියලා කිසිම තරගකාරී මූඩ් එකක් නෑ. ඉතින් ඔයා තරගකාරීව දෙන්න ඕනේ ටිකක් කොහෙන් හරි ඉම්පෝට් කරලා එහෙමද? හරි. ඊළඟ අවස්ථාව අපි ලබා දෙන්නේ ඒත් මටමද? ඒත් ඔයාටම තමයි. දැන් කෝල්ස් ආවේ නැහැ කියලා දුකෙන් ඉන්නේ. ඔය මොනවාද? මේක නිවිති. නිවිති. ඔව්. නිවිති කියලා තමයි කියන්නේ. කොහොම මොනසුම් තරගයක් කොහොම මේ පැත්තට යනකොට අපි ලබා දෙන්න සූදානම් ඔයාට. I think ගමේ කොල්ලෙක් කියලා කිව්වනේ ඒ නිසා ඒක ඕක ගේමක් නෑ. දම්බල. හරි. ඊළඟ අවස්ථාව නොයාට කියලා වැඩක් නෑ. මට ඒ ඉතුරු වෙන වෙලාව දෙන්න තමයි අමාරු එකකදී හලෝ. වම්බොටු. වම්බොටු. වම්බොටු කියලා කියන්නේ නේ. එම්නම් මේ පැලට අපි අවස්ථාවන් 5ම ලබා දුන්නා. අවසාන අවස්ථාව නේද සචිත් ඔයාට තියෙන්නේ. ඔව්. ඔයා මතපත ගාලා මොකක් හරි ගන්න බල. එහෙම ඕනද? යා. ඇපල් ගෙඩියක්. ඇපල් ගෙඩියක්. මේ මොකක්ද දන්නවද සීක්‍රට් එක? මෙයා වෙජිටේරියන්. ඒකයි මේ. මෙයා vegetarian නේ? ඒගොල්ලෝ හොඳට දන්නවා. එහෙමද? ඒකයි. මේක ගලවන්නද? ගලවන්නද? හරි එම්නම් අපේ අවස්ථා 5ම අපේ කණ්ඩායම් දෙකට ලබා දුන්නා. හරි එක්ස්පර්ට්ස්ලා දෙන්නෙක් ඉන්නේ. බලන්න ඔයගොල්ලෝ. තෝරගත්තු දේවල් හරිද? green cucumber. හරිනේ? අයියෝ මේ ඒ වුණාද වන්ද වේ දෙන්නට? අපි කතා වුණා කලින්. කතාව නේද? ඔව්. වෙජ් නිසා හොඳට අඳුර ගන්න පුළුවන් නේ එළවලු කන කොල්ලෙක් ගමේ කොල්ලෙක්. හරි එහෙමනම් අපේ ෆස්ට් රවුන්ඩ් එකේදී අපේ බොයිස් දෙන්න තරගයට බොහොම හොඳින් මුහුණ දුන්නා. එහෙමනම් ඊළඟ අවස්ථාව තියෙනවා මාරියා ඔයාට වගේම අභිෂේක ඔයාට සූදානම්ද? මාරියාගේ නංගි. උමාරා පැටලෙනවා ඒක ලෝකෙට වෙන තරහ වෙන්නේ නේද? ඒක පුරුදු ඕන කෙනෙකුට වෙලා තියෙන දෙයක් නේ. හරි එහෙමනම් අපි එදින ලෑස්ති වෙනකම් පුංචි බ්‍රේක් එකකට යන්න සූදානම් වෙන්නේ. බ්‍රේක් එකෙන් පස්සේ අපි ඉක්මනට මෙනවා එකතුලා ඉන්න අපිත් එක්ක මේ කකරි කලාවේ රස පෙරලිය Hiru Master Cook with No. ඔන්න පොරොන්දුනා වගේම අපි ඉක්මනටම ඔයගොල්ලන් අපේ වැඩසටහනත් එක්ක එකතු කරගන්න සූදානමින් ආවා. ඉතින් මේ වෙනකොට අපේ ෆස්ට් ගේම් රවුන්ඩ් එකේදී අපේ මේ බොයිස් දෙන්න බොහොම හොඳට අපි හිතුවටත් වඩා හොඳට තරගයට මුහුණ දුන්නා. ඉතින් තරගය බොහොම උණුසුම්. මේ පැත්ත හඳුනාගත්තා.
ඒ වගේම අපේ නිලංගාත් හොඳට ගමේ කොල්ලෙක් නේද? ඔක්කොම දේවල් ටික කියාගෙන ගියා. එම්නම් දැන් චැලෙන්ජ් එක අපි දෙන්නේ කාටද? අභිෂේක ඔයාට, ඒ වගේම උමාරා ඔයාට. ඔය දෙන්නත් හිතනවාද ඔය දෙන්නට නිකන් අත්තපත ගාලා කියන්න පුළුවන් දේවල් අපි දෙන්නේ කියලා? එහෙම හිතනවද? ඒකට එහෙම නෙමෙයි. හිතන දේ එහෙම නෙමෙයි අපි වෙනස් කළා තරඟය. මොකද අපි අත්තපත ගන්න දෙන්නේ නැහැ මේ වටේදී ඔයගලන්ට දෙන්නේ රහ බලන්න. මොකද හොඳට රහ දන්න කෙල්ල දෙන්නේ කොයි දෙන්නනේ. ඒ නිසා හොඳට රහ බලලා රහ හඳුන ගන්න ඕනේ උමාරා. සජිත් වගේ ලුක් එක හරියන්නේ නැහැ. ලුක් එක වෙනස් කරන්න යනවා. නෑ ඒ support කරන්න පුළුවන් බෑ, ඒක අමුතු බෑ. ලුක් එකක් දෙනවා. මේක දෙන්නත් බෑ. මොන වගේ ලුක් එකක්ද නෑ උමාරා? ඒක අර අභියෝගේ බාර ගන්නවද වගේ ලුක් එකක් දෙන්නේ. ඕවන මොනවාදනේ? ඒක මෙයා දෙන්න ඕනේ ලුක් එකක් අභියෝගේ බාර ගන්නවා කියලා මෙයානේ ප්‍රසන්ට් කරන්නේ හරි. රයිට්. එහෙනම් මම අරගෙන එන්නම් ඔයගලන්ට මොනවද දෙන්නේ කියලා. ඒ රස වර්ග හඳුනා ගන්නට ඕනේ. ද්‍රව්‍යයන් 5ක් වඩත් ලබා දෙන උමාර. ඒ වගේම අභිෂේක වටත් ඒ විදිහටමයි. අයිකවස් වලින් එනම් සචිත් වාගේ පාර්ට්නර්ගේ බැඳලා තියන්න S2. ඊළඟ ඔයාට තවස්තාව තියෙනවා උමාරව අයිකවස් වලින් බැඳලා තියන්න. මම ඉක්මනට මෙන්න. S විතරයි බැඳේ, කටවල් බැඳේ නෑ. උදව් කරන්න බෑ. ඒ පාර මොකද්ද මෙයා කන්න පුළුවන් මොනවද දෙනවද කියලා ගන්නේ. මෙයා අමුතු උමාර ලුක්ස් දෙන්නේ වාට පේන්නේ නෑනේ. මං කිව්වේ ඒක තමයි. අද මොකද මොන හරි වෙලා යාට. අභිෂේකව මගේ ළඟට දෙන්න මේ සචිත් උමාරා මගේ ළඟට දෙන්න නිලංග පොඩ්ඩක් හෙල්ප් එකක් දෙන්න. right. එමුනම් අපි පළවෙනි අවස්ථාව අපි ලබා දෙන්න සූදානම් වෙලා ඉන්නේ. උමාරා වා දැන් සිංහ වංශ තවත් තියෙන කැලලක් නේ මොකද්ද? රිෆ්කි. ආඩාලේ. ඔබනිය මවුල්. රම්ජාන්. රම්ජාන්. no මැංගස්ටින්. මැංගස්ටින්. හා? ෂුවර්ද? එකපාරට එන්න රබුටන් වගේ කරුණේ. මැංගස්ටින්. හරි. ඇටනේ. පළවෙනි අවස්ථාව අපේ අභිෂේක ඔයාට. දැන් green apple. බලමු අපි පිළිතුර නිවැරදිද කියලා. what is කන්න ආස හිතන දෙයක්. ගෙඩියක් විදිහට මේක හැදෙන්නේ. මේක ඇත්තටම කිව්වොත් තවත් ලේසි කරලා තියෙන රතු පාටයි. එයා කියන එකට අහුවෙන්න බෑ. මොකක්ද පළතුරක්ද? අනිවාර්යයෙන්. කිසිම රහක් නැහැ නේද? කෝකද දෙන්න? ඒකේ රහක් නැහැනේ. මේක දුන්නේ. කියන්න. කාල වේලාව බොහොම ඉක්මනින් ගලාගෙන යනවා අපිට. ඇම්බරෙල්ලා කියලා කියන්න. ඇම්බරෙල්ලා හරි අපි බාරගමු පිළිතුර නිවැරදි වෙයිද දන්නේ නැහැ. අපි බලමු ඊළඟ අවස්ථාව අභිෂේක ඔයාට. ජීවිතේට බරලා කාලෙත් මේ ඒකේ අර ටෙක්ස්චර් එකේ වගේ රහක් නැහැ. මේක අඳුරගත්තේ නැත්තම් වැඩක් නැහැ. කැරට්. තමයි කැරට් කාල් තමයි ලස්සනට ඉන්නේ අභිෂේක නේ. අනේ කන්නේම නැති එකක්. එහෙමද? ඇයි ඒ? ආස නැහැ. දුවට දෙන්නෙත් නැද්ද? එයාට දෙනවා. හරි try again. ඊළඟ අවස්ථාව. බීට්රූට් මේකත් ඇත්තටම කිව්වොත් වැල් විදිහට හැදෙන්නේ. පේර. පේර. වැල් දොඩන්න ළඟින් යනවා. පේර කියලා ගන්නද අපේ අවසාන පිළිතුර? ගුවාවා. right. එමුනම් ඊළඟ අවස්ථාව මේ ලැබෙන්නේ අපේ අභිෂේක ඔයාට. දේවල්. දේවල්? දේවල්. දේවල් කියලා තමයි හිතන්නේ. අපි බලමු මේ හිතන දේ හරිද කියලා කියපු දේ හරිද කියලා. ඒක කියන එකක් නෑ. මේක නම් ඇත්තටම තනකොළ කුලකයට අයිති දෙයක්. අපි සාමාන්‍යයෙන් තනකොළ කන්නේ නැති නිසා වට ඒ වගේ දෙයක් දෙන්නේ නැහැ කොහෙත්ම. හිතන්න බලන්න මොනවද කියලා. දුපියලිය. මේක ගොටුකොළ වෙන්න ඕනේ එක්ක මිකුණන්න. ගොටුකොළ කියන ගොටුකොළ පිළිතුර අපි බලමු කොයි විදිහද කියලා පිළිතුර නිවැරදිද කියලා. අභිෂේක මාර දක්ෂයි වා. මාර දක්ෂයි. අයියෝ. ගොඩක් දක්ෂයි. මේක ගොටුකොළ. ඒක ගොටුකොළ. ඒක ගොටුකොළ වෙන්න ඕනේ මේක කුණන්න. මේක ගොටුකොළ. ඒක අර තිත්ත පොඩක් තියෙනවා. එහෙමද? හරි ඊළඟට දෙන්නේ අපි පානයක්. පරින්න. පානයක්? පානයක්. මාමයිට් නේ. අර මිනි කැට වගේ තමයි සාචි. තව නැද්ද බොණ්ඩ? අර මිනි කැට වගේ තමයි. එයා තව ඉල්ලන බොන්න. පොඩි ගෙඩියක් කරලා. මාමයිට්. මාමයිට්.
හරි. එහෙනම් ඊළඟ අවස්ථාව අපි ලබා දෙන්නේ අපේ අභිෂේක්ට. කෝපි. ආසයිද? ආසයි. හරි. එහෙනම් අපිට අවස්ථාව තියෙනවා අපේ විනිශ්චය ලබා දෙන්නට. අපි බලමු ඇස්සරලා බලන්න. මම හිතන්නේ ආහාර ද්‍රව්‍ය පහම හඳුනා ගැනීමට අපේ අභිෂේකයට හැකියාවක් ලැබුණා. ඒ වගේම තමයි ආහාර ද්‍රව්‍ය පහෙන් 3ක් හඳුනා ගැනීමට හැකියාව ලැබුණා. එහෙනම් අපේ ෆස්ට් ගේම් රවුන්ඩ් එකෙන් ජයග්‍රහණය කරන ජයග්‍රාහී කණ්ඩායම බවට පත් වන්නේ අභිෂේකා. ඔබ සමගින් සජිත් පිරිස්. එහෙනම් අපි සිරු දෙක ලෑස්ති කරගන්නකම් මම හිතන්නේ ඔයගලන්ටත් බ්‍රේක් එකක් ඕනේ. ඒ නිසා අපි පුංචි විරාමයකට යනවා. විරාමයෙන් පස්සේ අපි ඉක්මනටම එනවා. කොහොමද ඉන්න? ඔන්න විරාමයෙන් පස්සේ අපි නැවතත් ඔබව එකතු කරගන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක. එහෙනම් දැන් ඔන්න ෆස්ට් ගේම් රවුන්ඩ් එකට හොඳට මුණ දුන්නා. මම හිතන්නේ මේගොල්ලෝ මේ එළවලු මම හිතන්නේ ගෙදර ඉඳලා අනිවාර්යෙන් මාකටිං යන්නෙත් ඔයා වෙන්න ඕනේ. නේ? ඒක තමයි කිව්වේ ඒකේ. ගෙදර කට්ටිය ඔක්කොටම කෑම බඩු ගෙනත් දෙන්නේ එළවලු ආනේ. මම තමයි ගිහිල්ලා මට අවශ්‍ය කරන දේවල් තෝරගන්නේ. තනියෙන්ම ගිහිල්ලා තනියෙන්ම අරගෙන ගෙදර ඇවිල්ලා ගෙදර ඇවිල්ලා තනියෙන් පුළුවන් විදිහට හදාගෙන තනියම කනවා. තනියම ගන්න බෙදලා. තනියෙන්ද කන්නේ? එහෙම පුරුදු වෙන්න එපා. බෙදාගෙන කන්න. බෙදාගෙන කනවා. හරි. එහෙනම් අපේ සෙකන්ඩ් ගේම් රවුන්ඩ් එක ආරම්භ කරන්න සූදානම් වුණාට මෙන්න මේකයි වෙන්නේ. අපි අලුත් කෑමක් හදනවා. හැබැයි ඉතින් මේ කෑම හැදුවට පස්සේ විනිශ්චය ලබා දෙන්න මොන කණ්ඩායමද ජයග්‍රහණය කරේ කියලා කියන්න. අපිට වෙනද වගේම අපේ සුපුරුදු හිතවදියට ඉස්සෙල්ලාම ආරාධනා කළෙමු. right? ප්‍රවීණ සුපවේදිනී නෝ ෂෙෆ් චතුරිකා. good morning chef. good morning. හරියටම 1 week වලින් පස්සේ ඔන්න අපි ආයිත් මුණ ගැහෙනකොට ඔව් ලස්සන 4 දෙනෙක් ඉන්නවාද? මොකද හිතන්නේ? හරිම සන්තෝසයි. මොකද අපි මේ සින්දු අහලා විතරයි තියෙන කට්ටියගේ අපි අද උයන හදන කෑම වල රහ කොහොමද කියලා බලන්න යන්නේ. මං හිතන්නේ හොඳ කෑමක් හදයි වගේ. හොඳ කෑමක් හදයි. ඔව් හොඳ කෑමක් දෙයි. වගේ හොඳ කෑමක් නිකන් කන්න වෙනවා වගේ දැනෙන්නවන්නේ. නෑ අර මේ සාන්තා පාර්ශ්වයේ ළඟ නැති හින්දා බය වෙන්න ඕනේ. බය වෙන්න ඕනේ නැද්ද? ඒ කියන්නේ මම බයයි කාන්තාව ළඟ ඉන්නවා නන්නේ. අපෝ එම කියන්න එපා. ඒතර අපිට මොකද වෙන්නේ? හරි. එවනම් අපේ සෙකන්ඩ් ගේම් රවුන්ඩ් එක තමයි උමාලා මෙන්න මේකයි වෙන්නේ. අලුත් කෑම. අලුත් කෑම කියලා කියන්නේ දන්න කෑම නොදන්න කෑම අතර අලුත් කෑමක් හදන්නේ කොහොමද කියලා ඔන්න කියලා දෙනවා අපේ තරු කණ්ඩායම් දෙක. ඉතින් මේකදී අපි විනාඩි 30ක කාලයක් ලබා දෙනවා. මගේ ළඟ තියෙනවා කාඩ් පැක් එකක්. අපිට වාඩිලා කාඩ් ගමුද? මොනවද ප්ලේ කරන්නේ? මොනවද බලන්න පුළුවන් කාඩ්? බూరు ගන්න. ඕමි. හරි. ජීවිස නම් මම මේ බూరు ගහන්නේ. හරි. එහෙමනම් අපි ජියුස් බලන්නෙත් නෑ, ඕමි ගහන්නෙත් නෑ, අර කිව්ව තුන්වෙනි එක කරන්නෙත් නෑ. අපි කරන්න හදන්නේ අනිවාර්යෙන්. ඒකේ තියෙන ඕගලන්ට ආහාර ද්‍රව්‍ය දෙකක් සිලෙක්ට් කරගන්න ඕන ඔය දෙන්න. ඒ දෙකට අදාළව මොකක් හරි ක්‍රියේට් කරගෙන ලස්සන රෙසිපි එකක් අපිට හදන්න ඕනේ, ක්‍රියේටිව් ඩිෂ් එකක්. right? ඒ වෙනුවෙන් ඕගලන්ට මේ ලබා දෙන ඕගලන් තෝරගන්න ආහාර ද්‍රව්‍ය දෙකට අමතරව පිළිපස්සෙන්ලා බලන්න මොකද තියෙන්නේ කියලා. මේක තමයි ෆුඩ් රැක් එක. ඉතින් මේ ෆුඩ් රැක් එකේ නැති දෙයක් නැහැ. ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ රෙසිපි එකට අදාළව අවශ්‍ය අනිකුත් ද්‍රව්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් එතනදී ලබා ගන්න. මම කාල වේලාව ලබා දෙනවා ෆුඩ් රැක් එකට ගිහිල්ලා ඔයගලන්ට අවශ්‍ය කරන දේවල් ලබා ගන්න 1 minute විනාඩියක කාලයක්. හරිද? එමුනා විනාඩි 30ක් ලැබෙනවා. විනාඩියක් කාලයක් ලැබෙනවා ෆුඩ් රැක් එකෙන් ඔයගලන්ට අවශ්‍ය දේවල් ටික ලබා ගන්න. කාඩ් පැක් එක මගේ අතේ තියෙනවා. පොඩ්ඩක් මික්ස් කරලා එහෙම දෙන්නම්. මෙන්න මේවා තියෙන්නේ. ජෝඩු බලමු. ලස්සන ජෝඩු දෙකක් ඉන්නේ අද. හරි. එහෙනම් අපි පළවෙනි අවස්ථාව ෂෙෆ් මේ පැත්තට දෙමු. ඊළඟ ඔබ ෂෆල් කරන්නේ නැද්ද? දැන් දැක්කනේ. ආවා කරන්නකෝ අනේ. මට ඒක එච්චර පුරුදු නෑ. මට කාඩ් ගහලා පුරුදු නෑ. මට හොඳට කාඩ් ගහලා ඒක හරියන්නේ නෑ. ඒක හරියන්නේ. උමාරට හොඳට කාඩ් ගහලා පුළුවන් එක එක්කනට. මට ෂෆල් කරලා දෙන්න පුළුවන්. ඒවත් ආ ගලෝ. ලොකෝ ෂව කරන්නේ. ලොකුයි. ෂේප් නේද? ෂේප් නේ. ඔහමද දැන් ඊළඟ බලලා කාඩ් එක තියාගන්නවද කොයිද? ඊළඟට දෙන්න එක. කට් කරන්න. ඊළඟ අලුත් වචන දැම්මට එකම තමයි ගෙන්නේ කරගෙන. එහෙමද? සපෝට් කරනවා මම හරි. මොකද ගත්තේ? ඔව්. ආයි. හරිනේ උමාරනේ වැඩේ හරිනේ. හිතාගෙන මම මේක හදන්න බලන්නේ.
හරි කියලා හිතනවා. නිලංග අපේ ඔඩියන්ස් එකට පෙන්නනවා මොනවද සිලෙක්ට් කරගත්ත කියලා. ඊළඟට මම බුදුව ඉස්සෝ තමයි හම්බෙලා තියෙන්නේ. ඉස්සෝ වඩේ හදන්න යන්නේ. ගන්න මොකක් හරි ගන්න. කර්ඩ් කර්ඩ් ප්‍රශ්නයක් නැහැ නේ. ඔය ඉතින් පැණි දාලා ගන්නනේ හදන්න දෙයක් නැහැ පැණි දාලා කන්න දෙන්නේ. අපි ඊළඟ අවස්ථාව ලබා දෙන්න මෙන්න මේ ආකාරයට අපේ උමාරියාගේ අක්කිට එහෙම කිව්වත් හරිනේ. මාරියාගේ ඔක්කේ කිව්වම හරි. හරිනේ. ජාති දෙකක් දෙන්නනේ. ඔය දෙක හරවන my gosh මාරු ප්‍රෝස් තියෙනවා dry fish තියෙනවා ඔන්න හිතන්න කුටු කුටු ගාන ඩිස්කස් කරන්න මොනවද හදන්න කියලා හරිනේ තාලු මූණ ඇඹුල් වෙලා කරවල දිහා බලගෙන ඉන්න පුළුවන් මට උමාර දිහා බලන්න නිකන් දුකයි වගේ පැස්ටා දෙන්න පුළුවන් නියම ඩිෂ් එකක් නේ ටිකක් ඉදිරිය කොට එම්නම් අවස්ථාව තියෙනවා මම කවුන්ට් කරාට පස්සේ ෆුඩ් රැක් එකට යන්න ෆුඩ් බාස්කට් එක තියෙනවා දෙගොල්ලන්ටම දෙකක් අවශ්‍ය ද්‍රව්‍ය ටික ලෑස්ති කරගමු 3 2 1 go ටක්කල යන්න දුවන්න හොඳයි එහෙනම් හැමදේම සූදානම් කරලා තියෙන සචිත් මොකද දානවා මගේ ෆුඩ් රැක් එකේ ඔක්කොම බට් ටික දාගෙන අම්මේ කිව්වද අරන් එන්න කියලා මේ මගේ කිචන් එක මේ මගේ ෆුඩ් රැක් එක මම ඔයාගේ කියලා දන්නේ නැහැ මම මේ කලින් හිතුවේ මේ කියලා එකක් නැත්නම් ගන්න නැහැ එහෙම නැත්නම් ගන්නද මගේ කියලා මේ ප්‍රසිද්ධිය කියනවා කියලා දන්නවනේ එහෙමද නිලංග හැමදේම තියනනේ ආයෝව උමාර කඩේ ආවයිද නෑ සරි අවුලක් නෑනේ එහෙමත් පුරුදුයිනේ එහෙමත් කඩේ ගිහින් පුරුදු ඕලා එහෙනම් විනාඩි 30ක කාලයක් ලැබෙනවා මම කවුන්ට් කරන්නම් on your mark get set ready go නිරංග ඉස්ස කියනකොට ඔයාගේ කලපු සින්දු අපිට මතක් වෙනවා. මොකද කියමුද? කියමු එහෙනම්. සචිත් අපිට පොඩ්ඩක් හෙල්ප් එකක් දෙන්න. සින්දුවක් එනවා පොඩ්ඩක් සිංහල කියන්න බෑ නතර අපිට. මේ ඔව්. කලපුව ළඟ කඩොලාන කැලේ නුඹෙරුව දැකලා පපුව ගැහේ මා පැටලුණ නුඹගේ ප්‍රේම දැලේ මා පැටලුණ නුඹගේ ප්‍රේම දැලේ හද සසලයි දැකලා නුඹේ ලාරතුසායේ රැල්ල නගේ කියා ගන්න බෑනේ පපුව පැලේ කියා ගන්න බෑනේ පපුව පැලේ කවුද දැන් ඔය ප්‍රේම දැලේ පැටලිච්ච මාළුව ටික ඉස්ස ටික පැටලිච්ච කවුරුත් නැහැ දැන් කවුරුත් නැද්ද පැටලිච්ච ඔක්කොම ලෙහාගත්තද ඔයා ලියලා ඔය ඔක්කොම පිස්සු ඊසොන්ට පිස්සු ඇදිලා උමාරා yes ඔයා මොකද හිතන්නේ අපේ සචිත් පීරිස්ගේ ටැලන්ට් එක ගැන මොකද අනිවාර්යෙන් අපි මම හිතන්නේ ඉන්ඩස්ට්‍රි එකේ මම අපි එනකොට අපි මම හිතන්නේ එකට නේ ආවේ සචිත් මොකද මේකෙන් ග්‍රේට් සචිත් BNS ස්ටුඩියෝ එකේ නෑ ඔඩියන්ස් ඇත්තටම එකේ එයා තමයි මට ඔඩියන්ස් එකේ දෙමුත් 2006 තමයි මම 2006 එහෙට ගියේ ඊට පස්සේ අපිට උමාරව හම්බ වුණා මේ උමාරියයි මුලින්ම ආවේ අපිට මං හිතන්නේ ෆ්‍රෙන්ඩ්ස් කියලා සෝංග එකක් කරන්නේ උමාරා ෆ්‍රෙන්ඩ්ස් කියන එකෙන් ආවේ ඊට පස්සේ පැතුම් පෙම්පැතුම් කස්තුරි සුවඳ ඔය ටික ඔක්කොම ඒ ඉතින් කාලේ මගේ ඔඩියෝ එන්ජිනියරින් පැත්තත් මට උගන්වලා ඉගෙනුවේ සචිත් පීරිස් තමයි ඇත්තද ඇත්ත අපි මෙහෙම කුස්සේ එව්වට අපිට අද මෙහෙම වුණාට අපිට ටෙක්නිකල් පැත්තත් පොඩ්ඩක් දන්නවා නේද දැන් ඔයාගේම සින්දු කීයක් විතර තියෙනවද අපිට සින්දු රස විඳින්න? 30ක් විතර තියෙනවා ඉතින් ඇයි ගොඩක් සින්දු කරද්දි මේ සාමාන්‍යයෙන් අපි සින්දු ගොඩක් කරනවා සමහරක් වෙලාවට අපිට හිට් වෙන්නේ 1 2යි. ඇයි එහෙම වෙන්නේ? දැන් සාමාන්‍යයෙන් වෙලාව අපි තමයි නේද මේ වෙලාව. ඔව් වෙලාව ඒ කියන්නේ සමහරලාට හිට්
වෙන්න බලාපොරොත්තුෙන් කරපු නැති songs හිට් වෙනවා. අපි ඒ කියන්නේ මේක යයි කියලා හිතපු ඒවා සමහර ලාවට මේ යන්නේ නැහැ. එහෙම එකකුත් තියෙනවා. ඉතින් නිකන් බලාගෙන ඉන්න බෑ නිකන්. අපි ලස්සන සින්දුවක් කියමු. දැන් වස්සානේ ගීතයට පස්සේ මොකද්ද ඔයාගේ අවුට් උනේ? ඒක තමයි මගේ අන්තිමට රිලීස් කරපු song එක. ඇයි ඊට පස්සේ සිංගල් සින්දුවක් කළේ නැත්තේ? ඔබ ලංකාවේ හිටියේ නෑනේ. දැන් ලංකාවේ ඉන්නවා. දැන් එකක් කරගෙන යනවා. කරගෙන යනවා. චිත්‍රාල් එක්ක song එකක්. ඔව්. ඒක තමයි අන්තිමට රිලීස් කරේ. අන්තිමට release කළේ. තිබුණ ගීතය. චිත්‍රාල් සමපාල එක්ක ගායනා කරපු අරුණ ගුණවර්ධන සංගීතවත් කරපු මේ මලිකු තිබුණ ගීතේ මම හිතන්නේ මතකද ලිරික්ස් මතකද අපිට කියන්න පුළුවන්ද ටිකක්? පොඩි කැලක් කියන්න පුළුවන්. මලකුත් තිබුණා හැඟුමන් අංගා එය හඳුනාගත් පඹරෙකු රිංගා දැකුල උයනේ හතරඳි බින්දා පෙම රසයි රසින් හංගා ලස්සනයි රසයිලු බලමු අපි රසයිද කියලා ගීතේ තරම් රසවත් වේද කියලා අපි බලමු මොකද dry fish prawns අපිට අපේ මේ කණ්ඩායමට ලැබුණේ right මම හිතන්නේ කාල වේලාවට කලින් වැඩ කටයුතු අවසන් වෙලා යනවා එම්නම් අලුත් කෑම ගේම් රවුන්ඩ් එක අවසానයි කාල වේලාව අවසන් වෙලට කලින් විනාඩියකට තත්පර ගානකට කලින් කණ්ඩායම් දෙකම ඒගොල්ලන්ගේ ඩිෂ් එක හදලා ඉවර කරලා තියෙනවා ෂෙෆ් ඔයා එනතුරු බලාගෙන ඉන්නවා මම මේ පැත්තට යනවා ඔව්නේ කිව්වනේ ඩ්‍රයි ෆිෂ් කාලේ වල අනිත් දේවල් ටෙස්ට් කරන්න අමාරුයි කියලා ඒ නිසා අපි ඉස්සෙල්ලාම අවස්ථාව ලබා දෙනකොට සචිත් පීරිස් විස්තර කරමු අපි මුලින් ඉඳලා මොනවද කරේ ඔයාගේ ඩිෂ් එක මේ විදිහට හදන්න කොයිතරම් මහන්සි වුණාද ෆස්ට් එකට ඉතින් ඇත්තටම මෙයා තමයි දැම්මේ මේ අභිෂේක තමයි දැම්මේ මේ කර්ඩ් පාවිච්චි කරා ඊට පස්සේ චිකන් දාලා තියෙනවා බටන් මෂරූම් දාලා තියෙනවා ඊට පස්සේ තමනාද අභිෂේක ඔව් ඉස්සෙල්ලාම අපි ඉතින් ඇස්ට්‍රා චුට්ටක් දාලා ෆ්‍රයි කරගෙන ඒකට දැම්ම සුදු ලුණු ඊළඟට බටර් මෂරූම්ස් චිකන් ඒ ටික දාලා පොඩ්ඩක් තියලා ඊට පස්සේ ඒ අතරේ අපි මේ පැස්ටා එක මේ තම්බ ගත්තා අර කිව්ව ගානට අර කටට හැපෙන ගානට ඊට පස්සේ සෝස් එක හදාගෙන උඩින් පාස්ති කොලයක් තිබ්බා ඒක තමයි ගානිෂ් කළේ ඒ විදිහටනේ පාස්ලි එකක් තියලා එච්චරයිද හරි ඊට පස්සේ මික්ස් කරලා අන්තිමට චීස් දැම්මා ලුණු ගම්මිරිස් ඒ ටික දැම්මා එච්චරයි ඒ විදිහට තමයි හැදුවේ එමුනම් මේ පැත්තෙන් උමාරා ලස්සනට විස්තර කරන්න ඕනේ අර වාගේ නිකන් හොංකොං වල ඉඳලා අපි මේක ලස්සනට කරනවා වගේ නිකන් පොෂ් විදිහට ලස්සනට right so first of all ඉතින් අපේ vegetables එක කපාගෙන අපි අපේ fish ටික පොඩක් dry fish එක අපි රත් කරගෙන පොඩක් ටෙම්පරාදු කරලා එක පැත්තක තිබ්බා okay තිබ්බට පස්සේ right අපි onions ඔයි carrots ඔයි leeks ඔයි ginger garlic ඔක්කොම දාලා ඒව ටික ටෙම්පර් කරලා අපි paprika පාවිච්චි කරා එතකොට අපි leeks වැඩියෙන් දාලා තිනවා දාලා එක ටික මේ දාලා කෙචප් දාලා අපේ knorr powder එක පාවිච්චි කරා ඒක පාවිච්චි කරලා අපි මිරිසට පොඩ්ඩක් කැලි මිරිස් ගම් මිරිස් ලුණු එහෙම පොඩ්ඩක් වැඩියෙන් දැම්මේ නැහැ මොකද අපේ මේ fish වල තියෙනනේ salt එක ඉතින් දැන් පොඩ්ඩක් ලංකාවට ආවා දැන් ලංකාවට ආවා okay ඔන්න ඉතින් දැන් මතක් වෙනවා එක එක දේවල් ඔයා කියනකොට දැන් අවස්ථාව උමාරගේ අපි ආව මොනවද කළේ කියලා ඒකේ විශේෂ රහක් එනවනේ ඉතින් ඒක දාන්න නැතුව බැරි හින්දා ඒක දාලා අපි සෝයා සෝස් ටිකක් දැම්මා ෆ්ලේවර් එකටයි පාටටයි පොඩ්ඩක් තද පාට දෙන්න අපි ගානිෂ් කරා ස්ප්‍රින්ග් අනියන්ස් එක ප්‍රෝන්ස් ටික ලස්සනට කපලා ඒවත් එක මික්ස් කරලා පොඩ්ඩක් ලිඩ් එකෙන් වහලා තියලා අර ෆ්ලේවර්ස් ටික උරා ගන්න ඕකේ දැන් දුන් දානවා තාම දුන් දානවා දෙකම එකතු කරලා බැලුවොත් මම හැමදාම කියනනේ මම රසට දෙන්නේ කියලා මොකද මේ අවස්ථාවේ හැටියට දෙන අමුද්‍රව්‍ය වල හැටියට කොහොමද අර කම්බයින් වෙන විදිහට හදාගන්නේ කියලා එකක් කියන්න ඕනේ උමාරා හදාගෙන තිනවා කොහොම හරි ඉස්සෝ ෆ්ලේවර් එකයි කරෝලයි බ්ලෙන්ඩ් වෙන්නේ නැති වෙන්න හදාගෙන තිනවා ඉස්සෝ එක හරි රසයි හරි සොෆ්ට් හොඳ ටෙක්ස්චර් එකක් තියෙනවා දෙකම රසයි නමුත් ජයග්‍රාහකයෙක් තෝරන්න ඕන නිසා රස අනුව ගියොත් මම මෙන්න මේ පැත්තට දෙනවා ඉස්සන්
කරමලයා වොන් රයිට් එහෙමනම් ජයග්‍රහණය කළා අපේ අලුත් කෑමක් හදලා බොහොම අලුත් කෑමක් ගෙදරදී try කරලා බලන්න උමාට කිව්වා කොහොමද හදාගන්නේ කියලා ඩිෂ් එකක් අනිවාර්යයෙන් එහෙමනම් බොහොම සතුටින් ඉන්නේ බොහොම උද්‍යෝගයෙන් ඉන්නේ සචිත් පොඩ්ඩක් වැටිලාද මන් දන්නේ වැටිලා අභිෂේක කාලේ තියෙනවනේ මොනවාද අපි මොනවද දන්නේ හරි කමන්නේ පොඩ්ඩක් ඇඬෙන්නත් වගේ පටද ඔයාට නෝද හරි එහෙනම් අලුත් කෑම හදගට පොඩි වාසියකුත් ආවා මොකද අපිට හම්බෙච්ච දේත් එක්ක ඒක රස පැත්තට හදන්න ලේසි අර එහෙම කියමු දැන් දැන් එහෙම කියන අපි කමු වැඩි හිතුවෙත් නැහැ නිකන් අපි හැදුවා අපි තකොට හිතන්නේ දෙයක් හරි එහෙනම් ඊළඟ වටේ හිතන්න ඊළඟ වටේ තියෙන නෝ රසක් අපේ තරංගකාරී වටය ඉන් කෑමක් හදන්න ඕනේ විනාඩි 30ක කාලයක් අපි ලබා දෙනවා අපේ third game round එකටත් එහෙනම් සූදානම් වෙන්නේ පුංචි break එකක් ගන්න එහෙනම් break එකක් අරගෙන එනකන් ඔහොම ඉන්න ඔයගොල්ලෝ මේ කුකරි කලාවේ රස කරලිය Hiru master cook with no හොඳයි එහෙනම් මොන අපි ඉක්මනටම ආවා කිව්වා වගේම එහෙනම් අපි දැන් අපේ no රසක් කියන third game round එක final game round එක ආරම්භ කරන්න සූදානම් වෙන්නේ final game round එකට යන්න කලින් අපි පොඩක් මෙයා ගැත් එක්ක පොඩක් කතා කරලා ඉන්නේ මම මොකද්ද කිව්වර උමාරට මේ පොල් ගෙඩියක් වලට වැටිච්ච කතාව මාරකද පොඩි කාලේ නංගිට නංගිත් කොහරි වැදිලා දෙන්නම එකට යද්දි උමාරගේ ඔලුවට පොල් ගෙඩියක් වැටිලා නංගි කොහරි වැදිලාද ඒ තරම්ම දෙන්න පිස්සු නේද ඇත්තටම ඔය දෙන්න මං හිතන්නේ ගොඩාක් ලකි සිස්ටර්ස්ලා නේ ඔව් එයා හරි ලකි එයා ලකි දැන් ඔයගලන්ට මේ මීට් වෙන වෙලාවක් තියෙනවද දෙන්නගේ තියෙන බිසි තියෙනවා අපි මීට් වෙන මොකද නංගි ගෙදර තියෙන මම ඉන්න තැනට ගොඩක් ළඟ ඉතින් අපේ ගෙදරින් මට කෑම එනකොට නංගි ෂේප් එකේ අපේ ස්ටුඩියෝ අයියා අපි ගෙදර යන්නේ දුර වැඩිනේ බොරුවට එනවා හායි කියාගෙන එනවා ඒක එකක් තරන් යනවා කමන්නේ අක්කා ඉතින් නංගිට නංගි එයා දන්නවා මොන හරි වෙලාවක කණ්ඩ තියනවා කියලා දන්නවා අපේ ගෙදර හරි අපේ මං ඉන්න තැන කෑම තියනවා කියන එක දන්නවා මේ නංගි ඔය දැන් ගොඩක් දේවල් එක වගේනේ එක කතා කරලා පෙන්නනකො නංගි වගේ නංගි වගේද අනේ බෑනේ නංගිත් එක තමයි මම කතා කරන්නේ right I don't speak like that ස්පේස් එක කතා ගන්න අනේ කො බ්‍රිට්නි වගේ මම ගොඩක් අපි පොඩි කාලේ ගොඩක් ඒක තමයි හදන්නේ වඩිනේ අනිත් එක උමානවා ගොඩක් වෙලාවට මොන හරි දෙයක් කිව්වොත් හරියට අපේ ඔඩියන්ස් එක එන්ටර්ටේන් කරන්න ඒ දෙයක් කරනවා ඒක ලොකු දෙයක් හැබැයි මේ සචිත් එහෙම කරන්නේ නැහැ ඒක හරි අපරාධයක් මට කිව්වේ නෑ මොකද කරන්න කිව්වේ සයිත මොනවද මේ ආව මම ආපු වෙලාව ඉන්නේ කොහා වගේ කෑ ගැවුවද බ්‍රිට්නි වගේ හරි අසාධාරණ දැන් ඊළඟට කුකුලෙක් මරන්න යන්නේ කුකුල ගැන තමයි විස්තර කතා කරේ කතා කරන්නේ හරි එහෙනම් නෝ රසක් අපේ තරංගකාරී වටේ ආරම්භ කරන්න කලින් මතක් කරන්න ඕනේ අලුත් කෑම තරංග වටෙන් කවුද ජයග්‍රහණය කළේ කියලා මතකයිනේ නේද සචිත් සමගින් රස වර්ග හඳුනා ගැනීමේ දක්ෂතාවය දැක්වේ අභිෂේකා විමල වීර එදෙන් සෙකන්ඩ් ගේම් රවුන්ඩ් එක උනේ අලුත් කෑමක් හදන්න දුන්නා ඉතින් කරවලයි ප්‍රෝන්ස් දාලා බොහොම රසට ෂෙෆ්ගේ රස නහර පිනා යන විදිහට රසවත් කෑමක් හදන්න හදලා ජයග්‍රහණය කළේ උමාරා සමගින් නිලංග එහෙමනම් මේ ගේම් රවුන්ඩ් එක අතිශය තීරණාත්මකයි ජයග්‍රාහී කණ්ඩායම අපි තෝරාපත් කරගන්න නම් අනිවාර්යෙන් සචිත් ජයග්‍රහණය කරන්න වෙනවා කිසි මූඩ් එකක් නෑ හරි එහෙමනම් නෝ රසක් තරංකාරී වටේදී අපි ලබා දෙනවා මෙන්න මේ වගේ චැලෙන්ජ් එකක් right western කෑම right නේද ෂෙෆ් පොඩ්ඩක් ඒක අපිට ඉන්ට්‍රොඩියුස් කරන්නකෝ ඔව් අපිට ඒ කියන්නේ පිටරට කෑම මේව ගත්තොත් අපි ඩිෆරන්ට් ක්විසින්ස් අපිට තියෙනවා ඉටාලියන් චයිනීස් ජැපනීස් එතකොට තායි ඒ වගේ ස්පැනිෂ් ගොඩක් ඒවා තියෙනවා ඉතින් මේගොල්ලන්ට කැමති දෙයක් හදන්න පුළුවන් හැබැයි පැය භාගය දෙන හින්දා සීමිත අමුද්‍රව්‍ය ප්‍රමාණයකුත් තියෙන හින්දා ලේසි දෙයක් එතකොට අපිට ස්ප්‍රින්ග් රෝල් එකක් වෙන්න පුළුවන් ක්‍රීම් ඔෆ් චිකන් සූප් එකක් එතකොට එහෙම ලසාන්යා එකක් වුණත් එච්චර ලොකු වෙලාවක් යන්නේ නැහැ හදාගන්න පුළුවන් ඉතින් බලමු අපි මේගොල්ලන්ගේ දක්ෂතාවය බලමුනේ we'll see හරි නිලංග මොනවද හදන්නේ උමාර මොනවද කිව්වා දැනුවත් කළේ කොහොමද හොංකොං ගෙනියනවද චයිනා යනවද චයිනීස්ද ජැපනීස්ද නෑ මෙන්න මෙහෙමයි අද අපි දැන් ඊළඟට හදන්න යන්නේ අපි මෑෂ් පොටේටෝ පියුරේ එකක් හදන්න යනවා පියුරේ එක හදලා ඒකට අපි හදන්න යනවා මෂ්රූම් and onion sauté එකක් ඒ sauté එකට ග්‍රිල් චිකන් කෑල්ලක් දාලා අපි සයිඩ් එකට coleslaw dish එකක් හදනවා
Okay. ඒකයි ප්ලෑන් එක. යන්න ප්ලෑන් එක ගන්න. මොකක් හැදෙයි. අනේ මන්ද කොහෙන් ගිහින් කොහෙන් අතරුණාද කියලා අභිෂේක කොහොමද බෙස්ට් කියලානේ කිව්වේ. වගේ තාම කල්පනා කරනවා සුප් එකක් වගේ තමයි හදන්නේ හිතන්නේ. ඒ කියන්නේ සුප් එකක් නෙවෙයි. සුප් එකක් වගේ එකක්. වගේ එකක්. හරි. එම්නම් අපි හදමු විනාඩි 30ක කාලයක් ලබා දෙනවා සියලු දේවල් සූදානම් කණ්ඩායම් දෙකටම. මම කවුන්ට් කරන්නම් 3 2 1 go. අනේ ලස්සනයි. මොකක් ගැනද ආදරය ගැනද මොනවද කිව්වේ? අනිවාර්යෙන් it's about love. මම ඥාව් ඥාව් තමයි ඇහුනේ. ඔකද කියලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ උමාලට ලැන්ග්වේජස් කීයක් විතර පුළුවන්ද? මට ජර්මන් පොඩ්ඩක් පුළුවන්. දැන් ඉතින් අර කතා කරන්න නැති හින්දා අමතක වෙලා. නමුත් මොකද්ද චයිනීස් පොඩ්ඩක් දන්නවා. සිංහලත් පොඩක් දන්නවා. සිංහල දන්නවා. තමිල් கொஞ்சம் கொஞ்சம் தெரியும். එතකොට මට මැලේ භාෂාවත් පොඩ්ඩක් පුළුවන්. කේන්ති ගියාම වැඩිපුර මොන භාෂාවෙන්ද ඒ කතා කරන්නේ අපි කේන්ති භාෂාවෙන්. ශ්‍රී ලංකන්. ඒක it's called මන් දන්නේ ඒකට භාෂාවක් නමක් තියනවාද කියලා. ඒක අමුතුම භාෂාවක්. ඒක හිටපු ගමන් වෙනස් වෙනවා. එහෙමද? එම්නම් අපි කාල වේලාව බොහොම සුන්දර විදිහට ගලාගෙන ගියා. ඉතින් නෝ රසක් අපේ තරඟකාරී වටේ තව හරියටම විනාඩියයි අපිට ලබා දෙන්න හැකියාවක් තියෙන්නේ. විනාඩි 30ක කාලේ නොන විනාඩි 29ක් ගත වෙලා අවසానයි. තව හරියටම විනාඩියක කාලයක් තියෙන්නේ. ඉතින් අපි කිව්වේ මේගොල්ලන්ට හදන්න කියලා වෙස්ටර්න් කෑමක්, බටහිර පන්නේ කෑමක් ඕනම රටක ඕනම දෙයක් හදන්න හැකියාවක් තියෙනවා. ලංකාවේ නැති නේද ෂෙෆ්? ලංකාවේ නෑනේ මට පේන්නේ ලොවෙත් නැද්ද කොහෙද ලොවෙත් නෑ ලොවේ ගහෙත් නෑ නේද සචිත් සචිතුත් මං හිතන්නේ එයාගේ තියෙනවා හොඳ බිසි දැන් හරි කතා කරමු හරියටම තත්පර 10යි තියෙන්නේ මං කවුන්ට් කරන්නම් එතකොට එන් කරන්න ඕනේ බොහොම ලස්සනට ඒ පැත්ත ලෑස්ති වෙලා තියෙනවා උමාරගේ පැත්ත ලස්සනට ක්ලීන් කරලා ඔක්කොම තියෙනවා සචිත් ඔයාගේ පැත්තත් ඒ අපේ පැත්ත ක්ලීන් කරන්න හොඳයි කියලා තමයි වහින් උරුත් මරත් දෙන්න රයිට් එහෙනම් මං කවුන්ට් කරනවා තත්පර 10යි ඉක්මනට යනවා 10 9 8 පෙරලා ගන්න එපා 7 6 5 4 3 2 1 finish. හරි එහෙනම් අපේ third game round එක මේක තමයි බොහොම තීරණාත්මක අපේ තරඟකාරී වට. මොකද මේ තීරණයෙන් පස්සේ තමයි අපි winning team එක කවුද කියලා කියන්නේ සචිත්. සචිත් ලං දින්නත් එකයි පෙරදුනත් එකයි වගේ ඉන්නේ. හරි එහෙනම් chef වට අපි ආරාධනා කරනවා ගිහලා රස බලන්න. රස බලන අතරතුර අපිට teams දෙක explain කරන්න ඕනේ කොයි විදිහටද මේ dish එක ඔයගොල්ලන් create කළේ කියලා. හරි. මොකද තත්ත්වය? තත්ත්වය මෙහෙමයි. Okay. අපි coleslaw එකක් හැදුවා. අපි cabbage and carrot grate කරලා ඒකට additional sweetness එකක් දෙන්න අපි green apples කපලා දාලා mayonnaise ටිකක් දාලා මම lime ටිකක් දැම්මා lemon ටිකක් දැම්මා අර acid පැත්ත පොඩ්ඩක් ඉස්මතු කරන්න ඊට පස්සේ අපේ main dish එකේ තියෙනවා mashed potatoes chef කිව්වා වගේ මම දැනන් හිටියේ නෑ pressure cooker එකක් තිබ්බා කියලා නැත්නම් අපි හදනවා නේද ඒක ඒ විදිහට ඉතින් කාලේ වෙලා විනාඩි 30න් අපි කොහොම හරි potatoes තුනක් තම්බ ගත්තා ඒක මම පොඩියට ඒක කෑලි වලට කපලා අර වතුර බේලා ඒ කියන්නේ හරියට තැම් වෙන හින්දා okay සහ onions and mushroom saute එකක් හැදුවා පොඩ්ඩක් ඒක කර කරා එතකොට හැපෙනකොට onion එක පොඩි crispy රහක් එන්න ඔන්න බලන්න එනවාද කියලා crispy රහක් එන්න ඕනේ හරි අපිට සගිල ඇති ඒද දන්නේ නැහැ මේ බලාපොරොත්තු හැදුව එන්න නේ ඒක තමයි
චිකන් එක මම සරල විදිහට අපි ලුණු සහ ගම්මිරිස් දාලා එක පොඩ්ඩක් මේවා කරලා බටර් දාලා එක දෙපැත්ත මොකද කිව්වේ අපිට කිව්වේ මොකද ෂෙෆ් එක කරන්න කිව්වේ ග්‍රිඩල් කරා මටත් අදක දෙවන්නේ නැහැ එක ඔන්න දැන් එහෙම කරලා ඉවර වුණා අභිෂේක මොකද තත්ත්වය අපෙත් අපි හැදුවේ ක්‍රීම් ඔෆ් චිකන් සුප් එකක් එතනදී මුලින්ම අපි ස්ටොක් එකක් හදාගත්තා චිකන් ස්ටොක් එකක් ඒකට නෝ එක දැම්මා අපි නෝ සුප් එක දැම්මා ඊට පස්සේ දාලා චිකන් එකත් එක්ක ක්‍රීම් ඒ වගේම මිල්ක් ඒවා ටික ඔක්කොම අරගෙන බ්ලෙන්ඩ් කරලා ඊට පස්සේ අපි දාගත්ත ලුණු ගම්මිරිස් සාමාන්‍ය විදියට ඊළඟට ඊට අමතරව අපි සචිත් ටෝස්ට් එකක් හැදුවා ඔය ඒක අපිට එක්ස්ප්ලේන් කරන්න සචිත්ගෙන් අහගන්නලු මේක මේ දෙකක් හැදුවා ජාති දෙකක් ඔය දාපු ක්වොලිටි ෂෙෆ් කොහොම හරි මේ සැරේ අනිවාර්යයෙන් දන්න නිසා ජාති දෙකක් හැදුවා දන්න වැඩ ඔක්කොම දැම්මා එහෙමත් නෙවෙයි එහෙමත් නෙවෙයි එහෙම පොඩි සිම්පල් එකක් ඉතින් ලොකු එකක් නෙවෙයි පොඩි සිම්පල් ඩිෂ් එකක් කරේ වෙලාවත් එක්ක රස අනුව රසටනේ අපි හැම වෙලාවෙම දෙන්නේ තන රස බැලුවොතින් එකම දෙකම එක හා සමානව තියලා චූටි පොඩි දශමික හරි කියනොත් මේ පැත්තට දෙන්න. හරි එහෙනම් අපි දෙදෙනාම ජයග්‍රහණය කරනවා කියලා අපි බාර ගන්නවා. හරි නෝරස්නේ රසක් තුනේ නෝනේ ඒ බාර ජයග්‍රහණය කරන්නේ උමාරස් සමගින් නිලංග ජය වේවා. හරි එහෙනම් අද සමස්ත තරගයේ ප්‍රතිඵලය දිහාවට හැරුණු තින් කවුද ජයග්‍රහණය කළේ? ඒ ජයග්‍රහණය වෙන්නේ තම දෙපළට. අලුත් කෑම තරගවටදී අපිට මතකයි ජයග්‍රහණය කරේ අපේ උමාරා සමගින් නිලංග ඒ වගේම රස වර්ග හඳුනා ගැනීමේ ජයග්‍රහණය හිමි වුණේ සචිත් සමගින් අවිෂේකයට ඒ වගේම රස රසක් අපේ අවසාන තරගකාරී වටෙන් ජයග්‍රහණය කරන්නේ උමාරා සමගින් නිලංග. එහෙමනම් ඇත්තෙක් බවට තෑගි තියනවා. තෑගි අරගෙන එන්නම්. පොඩක් හිත හදන්න වෙයි උමාරා සචිත්ගේ. නෝ වෙතෙන් වටිනා ත්‍යාගයන් අපි සහභාගී වූ අපේ මේ සුපිරි තරුවලට දෙන අවස්ථාව. බොහොම ස්තුතියි අපේ කිචන් එකට ආවට අපේ ඉන්විටේෂන් එක පිළිගත්තට ඒ වගේම තමයි thank you very much winning team එකට උමාරා සමගින් නිලංගට තියෙනවා බෙකෝ වෙතින් වටිනා තෑගි මේ බෙකෝ වෙතින් වටිනා තෑගි ලබා දෙන්නට අපි ආරාධනා කරනවා ඔය දෙන්නට තරහක් හිතේ තියාගන්න එපා thank you හරි එමුනම් උමාරා වැඩ පෙන්නවාද නේ දැන් ඉතින් මිනිස්සුන්ට දන්නවා අපිට ගායන හැකියාව පමණක් නොවේ යන්නත් පුළුවන් කියලා ඒක ෂේර් මොකද හිතන්නේ මේ අලුත් එක්ස්පීරියන්ස් එක වෝකල් ස්කූල් එකේ හැපැත්තේ කුකරි ක්ලාස් එකකුත් දාගන්න අනිවාර්යෙන් දැන් ඔයාට ලොකු ඉල්ලුමක් thank you ෂේර් හොඳ අයිඩියා එකක් ඩිස්පෙන්සර් එකක් දාගන්න හරි මොකද හිතන්නේ උමාරා අපේ ප්‍රෝග්‍රෑම් එක ගැන වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් නිලංගත් එක්ක එකතු වුණා ඒ වගේම තමයි මේ දෙන්නත් ලොකු සහයෝගයක් දුන්නා ලොකු තරංගයක් දුන්නා මොකද හිතන්නේ අපේ ගොඩක් සතුටුයි මට මේ ප්‍රෝග්‍රෑම් එකට එන්න කියලා කිව්වහම පොඩ්ඩක් උයන්න පුළුවන් හින්දා හා කියලා කිව්වා නමුත් මෙච්චර චැලෙන්ජින් කියලා ඒක හිතුවේ නැහැ නමුත් මට හොඳ පාර්ට්නර් කෙනෙක් හම්බුණා අපි දෙන්න කොහොම හරි එක ගොඩ දාගත්තා කන්ග්‍රැචුලේෂන්ස් අපි දෙන්නට හරි අවශ්‍යක මොකද හිතන්නේ ඉතින් අලුත් කන්සෙප්ට් එකක් ලංකාවේ මම හිතන්නේ ෆස්ට් ටයිම් මම හිතන්නේ මම දැක්කේ ඉන්ටර්නැෂනල් ලෙවල් එකට වගේ තියෙනවා. වත් සෑහෙන්න හොඳයි. thank you අභිෂේක. right එම්නම් බොහොම සුන්දරව අපි හෝරාවක් ගත කළා ඔබේ රසවත් ජීවිතය තවත් රස බෝ කරන්නට. අද වගේම ලබන සතියේත් සූදානම්ින් ඉන්නවා හරියටම සුපුරුදු වෙලාවට ඕගොල්ලන්ග මුණ ගැහෙන්න මේ ලංකාවේ ජනප්‍රියතම එකම සෙලිබ්‍රිටි කුකරි ගේම් ෂෝ එක හිරු මාස්ටර් කුක් with no සමගින් දිගින් දිගටම එකතු වෙලා ඉන්න කියලා අපේ ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරන ගමන් අදට අපි සමගානවා සුබ සතියක් ප්‍රාර්ථනා කරන හැම කෙනෙක්ටම අපි යන්නේ උමාරා ඔයාගේ සින්දුවකින් ඇත්තද එහෙනම් අපි කස්තර කියමුද හා you all know the song right මට තමයි yeah කස්තෝරි සුවඳක සත්තකින් මොබ සුළඟ විසින්ගෙන හැරලු ඉස්සර සුසුමක සූන මතක් කර මාහද මැදටම හෙළපු සපුමල් සරසන රම්‍ය වසන්තය නිම නොවෙනා ලෙස තනපු ලස්සන සිහිනක සත්තකින් මොබ කවුරුදු ඔබ මා නුදුටු ලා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  මම තමා ඒ වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාව එන්නයි මම බලා ඉන්නේ මම තමා ඒ වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාව එන්නයි මම බලා ඉන්නේ
ගෙම්හනේ වාගේ පල්ලුයි කවුරුත්ම නෑනේ යාලු එහි සදේ මතු වූ ලක්කාරයා ඔබලු ගෙම්හනේ වාගේ පල්ලුයි කවුරුත්ම නෑනේ යාලු එහි සදේ මතු වූ ලක්කාරයා ඔබලු කස්තුරි සුවඳක සත්තකින්ම මම ඔබ පිළිබඳ හෙව්වා විස්සර සුවඳට සුසුම පොදක් කරවාට මාහෙව්වා සපුමල් වහිනා ප්‍රේම වසන්තය ඔබේ උණුසුම ලව්වා ලස්සන හීනය සත්තකින්ම මම ඔබ ළඟටම ලිව්වා